ඊළඟ මැතිවරණයේදී ජනතාව ඉල්ලන්නේ සජිප්‍රිය දශමැතිතුමා ආවොත් අපිට මේක දිනන්න පුළුවන් කියලා. පක්ෂය ජයග්‍රහණ වෙනුවෙන් අපි අතහැරපු ආණ්ඩුව නැවත ලබා ගැනීම සඳහා සජිප්‍රිය දශමැතිතුමා සමග එකතු වෙලා ජයග්‍රහණය කිරීමට අපි කටයුතු කරනවා. යම් දේශපාලන පරිසරයන් හා ආණ්ඩුවට එරෙහිව තිබුණු මතය සහ ආණ්ඩුවේ දුර්වලතාවයන් හා උදාසීනත්වයත් සජිත් ප්‍රේමදාස මහතාට බලපෑවයි කියන එක රහසක් නෙවෙයි. හැබැයි එක්සත් ජාතික පක්ෂයේ වෙනස්කම නම් ඇතිවිය යුතුවම තිබෙනවා. මන් දන්නවා පොඩි දරුවෝ නෙමෙයි අපේ දේශපාලනයේ ඉන්න පරණත දේශපාලන නායකයෝ අපේ ගමට ගියාම ඒ වගේම රටේ ජනතාව ඉල්ලන අවශ්‍ය නායකයත්වයේ කවුද කියන කාරණේ ඔවුන්ට අපි ඍජුව ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් ඔවුන් තීරුම් ගන්න ඕනේ ඔවුන් දේශපාලන වශයෙන් දැන් කළ යුතු දේ කළ වෙලාවට කළ යුතුයි කියන පණිවිඩය අපි ලබා දීලා තියෙනවා. ඒ ප්‍රතිපක්ෂයේ ප්‍රතිසංවිධානයේ තුල අපි විශේෂයෙන්ම බහුතරයේගේ ඉල්ලීම බහුතරයේගේ කැමැත්ත අනුව නැවත වතාවක් නායකත්වයේ සජිත් ප්‍රේමදාස මැතිතුමාට ලබා දීම සඳහා කටයුතු කරන්නයි කියන අපි ගෞරවනීය ඉල්ලීම නායකත්වයෙන් කළ තියෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයාට කියන්න ඕනේ මහා සංඝරත්නයේ නායකත්වයෙන් තමයි අපි ආණ්ඩුවක් පිහිටෙව්වේ. මාස 3ක් යාගෙන ඉන්න බැරුව ගියා ඒ ආණ්ඩුවේ කීර්ති නාමය. දැන් කතා කරනවා මහා සංඝරත්නයත් එක්ක කතා කරන එකක් ගැන. සියලු සකල විද බලවේග එකතු වෙයි තමුන්නාන්සේ නායකත්වයෙන් බැහැලා ගිය වෙලාවට. අවුරුදු 25ක් සිට ඇතිනේ මහත්තයෝ හොඳටම හොරිකඩයක දේශපාලනය කරන මේ රටේ ජනතාව හරක් නෙමෙයි. චක් ජාතික පක්ෂ වාහනය වේගවත් කරන්න නම් එන්ජින් එක මාරු කරන්න ඕනේ. හෝන් මාරු කළා හරියන්නේ නැහැ. ලෙඩේ තියෙන එතන.